වෙල්වට් අලුත් වෙලා ගානත් අඩු වෙලා දැන් රුපියල් 110ක් පමණයි. නාමල් රාජපක්ෂ මහතාගේ ජයග්‍රහණය වෙනුවෙන් යාපනයේදී ජනහමුවක් පැවැත්වුණා. ශ්‍රී ලංකා පුදුජන පිරමුණේ නියෝජිත ඉන්නතුළු පිරිසක් ඊට එක්ව සිටියා. මේ අතර ශ්‍රී ලංකා පොදුජන පිරමුණේ ජනාධිපති අපේක්ෂක පාර්ලිමේන්තු මන්ත්‍රී නාමල් රාජපක්ෂ මහතාගේ ජයග්‍රහණය වෙනුවෙන් තවත් ජනහමුවක් වවුනියාවේදී පැවැත්වුණා. එම පෙරමුණ නියෝජනය කරන පිරිසක් ඊට එක් වුණා. මේ වන්නියට වැඩ කරේ මහින්ද රාජපක්ෂගේ පමණයි. මේ පාරවල් ටික හදලා විදුලිය දීලා ත්‍රස්තවාදය අවසන් කරලා දරුවන නිදහසේ පාසල් යන පුරා වපසරය හදලා සියලුම සංවර්ධන කටයුතු ක්‍රියාත්මක කරේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ආණ්ඩුවේ. අපි පැහැදිලිව කියනවා අපි හදලා ආණ්ඩුවක් තුලක් නැවත වතාවක් උතුරු නැගෙනහිර ප්‍රදේශවල සංවර්ධන කටයුතු ආරම්භ කරන්න අපි කටයුතු කරනවා. ඒවලු අපි දන්නවා අද වෙනකොටත් වනාලි ප්‍රශ්නේ මහ දැවැන්ද ගැටලුවක් වෙලා තියෙනවා. අපේ ගම්වලත් එහෙමයි. ගොඩබේ රාජපක්ෂ ආණ්ඩුවේ අපි අලිවැටවල ඉදිකරන වැඩ ව්‍යාපෘතියක් ආරම්භ කරනවා. අරගල යාවා ගොඩබේ ආණ්ඩුව වෙනස් වුණාට පස්සේ අද අලිය ගැන කතා කරන්න කවුරුත් නැහැ. අලි වැට ගැන කතා කරන්න කෙනෙකුත් නැහැ.